අනේ මචං අර ගෑණි දැන් එයි. උඹ වම් පැත්තෙන්ම පලයන්. හරිද? මම ටුස් ගාලා දාලා බුස් ගාලා ඇදලා ගන්නවා. හරි? අර ගෑණි ලුවන් එයිද දන්නේ නෑනේ. ඒ ඇයි බං? මගේ වාහනේ අතුලින් එහාටවත් දුවන්නේ නෑ බං. මං උඹට ඊයේ කිව්වේ. එහෙම වෙන එකක් නෑ බං. උඹ බය වෙන්න එපා. මේ උඹ ඕකෙන් වහගන්නකෝ ටගස් ගාලා මේ මූණ. අඩේ උඹ මොනාරි කරන්න කලින් ඒත් විනාඩි 3කට කලින් මට කියපන් මං ලෑස්ති වෙන්න. මගේ ත්‍රිවිල් එකේ කික් එක වැඩ නෑ. තල්ලු කරමු කියලා ඊයේ මං උඹට කිව්වේ. ආ ඕනේ ඕනේ. අනේ උඹ ලෙන්ස් හදාගන්න, ලෙන්ස් හදාගන්න, ලෙන්ස් හදාගන්න. 1 hour later. අමාරුයි ඊට යන්නත් ඕනේ බං. ඇයි බං ඒ? බාරයක් තියෙනවා බං, තාත්තා පල්ලි යන්න එන්න කිව්වා. ඇයි බං මං උඹට ඊයේ කිව්වේ? නේ ඒක නෙමෙයි. අපිට මෙතන වැඩි වෙලා ඉන්න බෑ. උඹ වාහනේ ගනින්කෝ. අපි වටයක් දාලා එමු. නැත්තම් සැක හිතයි කවුරු හරි. අඩේ අඩේ. ඇයි බං? මං 50කට තෙල් ගැහුවේ. උඹ මට සල්ලි දුන්නේ නෑනේ. අඩේ අඩේ අඩේ. මං ඊයේ උඹට කිව්වේ. යකෝ මේ මම බීලා ඉන්න වෙලාව තෝ මට මොනවද කිව්වේ කියපන්? ආ නිදහසේ මාලයක් කරන්න ඉඳලා තොගේ. එහෙනම් ඒ අපි මෙතන ඉන්නේ. නැත්තම් කොහෙද ඉන්නේ කියන්නේ? ඒ ගෑණි අර පාරෙන් එන්නේ. ඈ මොකද්ද? ඇයි බං මං උඹට ඊයේ කිව්වේ?